गिनी गेवाल अभी बलागन पुलवांग मेतन मिनी इनवा मे आलट मे टेन्ट कल तीन कौर हरी इन्वेस्टिगेशन वैडी दूर परीक्षण सदा मे वहलती मेत मई गेवाल गिनी मे मिन गुडाक दुखी दिन मिनी कुहुमात्म आर्थिक मट में गुडाक पल्ले मिन दंग तवा पल्ले हेट बेटना बेडकिलादी रटे तत्ते मे वगे अखर दबा मिनी एत मून दिखा मार तत्ते गुडकना बला हेमोटम की आने इन उदाऊकर मे मिनी सहयोगी लादे मेतन टाइल तम पुलवन देम वे लगे ना दिन अंदे ना दिन मूलिक हरिम कणगाट मुखदे आर्थिक मट में गोड़ पल्ले मे वे प्रश्न अम्मना कबली लिपट बेटना वगे प्रश्न आकने मे आई वर्तमान रटे तत्ती मे वे गेवा अभी क्या मे वगे गेवाल तीन रटक अभी इन्े गुडाक आर्थिक मे वशन गुडाक पल्ले मिनी मे वगे वेल खाने तमार मे इन गेवाल वाला दंडा मे तोटलांग आव वेलीगोड वाल बलागन पुलवा लाली गेवाल तीन संपूर्ण मे तीन गिनी कत्ता एक गिदरा गिनी कत्ता वटे हेम गिदर कट गिन्न पतिरेनवा गिनी पत्ती इन अये मेक अये डकिया बोलो मुका दुने पौल सी पना दुखी पुलवा हेमोटम की वीडियो शेयर वेलीगोड तोटलांग आवना मिथन मे आलट उदौकर सहयोग बाधे मुखद हेतु मे अवील रटे मिनी प्रश्न मे मिनी तमाइ अरगले मुलेंदला हिटप काटिया मे वटपिटा हिटप हेमोम वगे अरगले तेकूना ई थिंक हरम खनगाट मे वगे प्रश्न अतिवेदी अभी ताम मे वगे रटक इन गेल सम तव समारितन मेहम गेवल तीन वाल अंका गेल मंग सा अरपेत अवधल गेवल पेली पे अपाइल गिंदर गिंदर गिन्नट पिचला बला मे वगे गेवल तीन ताम लंका अपे कट्टी ताम हिता मिनी दुखी नैगेला अभी अरगले करे मे वो विनस्कर मे दीवा विनस्ते हेमोटम हुद निवाहन हुद जीवत् परसर अखदंड अभी मानस्यू दुखींदे इसरा तभी एक करगने मुखा दुने को गिनी कत्ते महत्या की अंडे बा क्या ना गिनी कत्ते को मुझे तो क्या अंडे दान ना केवल इंदा ऐसी ला उलाम पार तो को
ගෙවල් කීයක් වගේද? ගෙවල් ඔතන තියෙනවා 50ක් 60ක් විතර. ගෙවල් 60ක්. පවුල්? පවුල් නම් ඊට වැඩි නේ. 100 ගාණක් විතර ඇති. ගෙවල් 60ක් විතර නේ. ඔව්. අඩුම 60ක් විතර ගෙනියන්න තියෙනවා. අඩු නෑ. ගෙවල් 60කට වැඩි මිසක් අඩු නෑ. අඩු මිසක් අඩු නෑ. ගෙවල් 60කට වැඩි මිසක් අඩු නෑ. ඔබයි තුන්වෙනි පාර ගිනිගත්තා. තුන්වෙනි පාර නේ. දෙපාරක් ගිනිගත්ත එච්චර ලොකුට ගිනිගත්තේ නෑ. තුන්වෙනි පාර සරටම ගිනිගත්තා. මේ ඔක්කොම ඉන්නේ ගොඩක් කුලී වැඩ කරන කට්ටිය. එහෙම කට්ටිය තමයි ඉන්නේ නේ. ඔක්කොම ඉන්නේ දවසේ පඩියට වැඩ. දවසේ පඩියට වැඩ කරන කට්ටිය තමයි ඉන්නේ නේ. මේ ලෝලු මාකට් එකේ මේසන් වැඩයි. එදායි ලම්බක නම් කට්ටිය තමයි ගොඩක් ඉන්නේ. ඉන්නේ නේ. හරි. ඔබ ස්තුතියි. මේක තමයි ඇත්තේ. ඉතින් එදා වේල කන කුලී වැඩ කරන දුප්පත් අසරණ ජනතාව ඉන්න ප්‍රදේශයක් මෙතන. මේ වත්තට આવොත් ජාති ભેද ආගම් ભેද කුල ભેද මොනවත් නැහැ. මුස්ලිම් සිංහල දෙමළ ඔක්කොම එකට ජීවත් වෙන්නේ. ඉතින් මේ මිනිස්සු මේ තාම ඒ කියන්නේ ගිනිබත් වුණාට පස්සේ තමයි මිනිස්සුන්ට තේරෙන්නේ මිනිස්සු කොච්චර දුක් විඳිනවද කියලා. දැන් මං හිතන්නේ මේක ඇත්තටම ලෝකෙටම පේන්නන්න මේ අපි අරගල කරේ ඇවිල්ලා ඇත්තටම මේ මිනිස්සු මෙච්චර දුක් විඳින මිනිස්සුන්ට වෙනසක් ඇති කරන්න තමයි අපි අරගල කරේ. ඒක හැමෝටම දැන් පේනවා ඇති. මොකද අම්මේ මෙතන ඉන්න මුස්ලිම් තමුල් සිංහල මෙල්ලා රොණ්ඩුක තමයි කිරි. ආ ජාති ભેද මිල එල්ලා ඔන්නක තමයි ඉස්සන්නේ. එන්න තේරීමා අරගල දෙවනා මම පුණ වර්තමු ආගේ ජනවරල එරිදිටි නංග ඔර මුඩි ඔන්න එඩපෝ මෙල්ලත්තුක මුඩි වැඩිද එන්නේ මුඩි இல்ல இந்த வீட்டு கழுத்து வீட்டுதான் ஆயிதா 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 சமத்தலா பண்ணி இருக்கங்க இது என்ன நான் நெருப்பேடி கோ புள்ள குட்டிகள வெச்சி கொண்டு இங்க ராவே ஜாமத்துல இருந்து என்ன நடந்து போறானே 2 மணி 3 மணி ஆகுது வீடு குடுங்க மனுஷருக்கு வீடு குடுங்க வீடு வெச்சிட்டு வேலை இல்ல மனுஷருக்கு நாங்க எல்லாம் ரோட்டுக்கு இறங்கணும் நாங்க தான் இறங்கணும் எல்லாரும் மறுவ ரோட்டுக்கு இறங்கணும் கோல் பேஸ் காந்தி கட்டா அப்படி இல்ல இப்ப எங்கட பிரச்சனைக்கா நாங்க எல்லாரும் இறங்கணும் இப்ப எல்லாரும் சேர்ந்து இறங்கோ நான் வாரன் எல்லாரும் சேருவோம் எல்லாரும் பேசி சேர்ந்து இறங்கி ஓ இதுக்கு ஒரு முடி கொண்டு கட்டுவோம் கட்டா கட்டாயம் கட்டாயம் சரி வாரன் நான் போயிட்டு வாரன் நாங்க மறுவ வருவோம் கட்டாயம் இதுக்கு ஒரு முடி கொண்டு எடுப்போம் நாங்க எல்லாரும் சேர்ந்து முடி கொண்டு எடுப்போம் நாங்க வித்தியாசம் நாங்க உங்கள மாதிரி மக்கள் நாங்க வந்து அரசியல்வாதி இல்ல நாங்க வந்து உங்களோட மாதிரி ரோட்டுக்கு இறங்கினவங்க தான் நாங்களும் எல்லாரும் சேர்ந்து ரோட்டுக்கு இறங்குவோம் மறுவ கட்டா சரி கட்டா கட்டா சரி வாரணா மினிஸ்து இன்னே ஹரிம பீடாவக்கிங் දැන් තියෙන වත්මන් මේ ඒ කියන්නේ මේ බඩු මිල ඉහළ යාම මේ බඩු මිල ඉහළ යාම ඒත් එක්කම තියෙන දේශපාලන ප්‍රශ්න හැම දෙයක් එක්කම බලද්දි මිනිස්සු ඉන්නේ ලොකු ප්‍රශ්නකින් ඉතින් මේ ප්‍රශ්න තේරෙන්නේ නැහැ මේ පාලකයන්ට මේ බලන්න මේ බලන්න මේ බලන්න මේ ගෙවල් බලන්න මේ ප්‍රශ්න තේරෙන්නේ නැහැ මේ පාලකයන්ට මේ පාලකයෝ ඉන්නේ තමන්ගේ ජීවිත සුඛිත මුකුත කරගෙන ජීවත් වෙන්න තමයි මේ පාලකයෝ ඉන්නේ මේ බලන්න මේ ගිනිඹ මේ ගෙවල් වල මිනිස්සු හිටියා මං හිතන්නේ 500ට 400ට කිට් වෙන ඉඳලා බලන්න මේ දැන් මෙයාලට මෙව්ව හම්බ කරගන්න පුළුවන්ද එදා වේල හම්බ කරන් ගන්න මිනිස්සු ගොඩක් අමාරුවෙන් ඉන්න මිනිස්සු ඉන්නේ ඉතින් මේ මිනිස්සු පාරට බැස්සාම අරගලයට එකතු වෙච්ච මිනිස්සු දැක්කනේ කිව්ව අපිත් අරගලයට ආව කියලා අරගලයට එකතු වුණාම එක්ක ලේබල් ගහන්න හදනවා කුඩුකාරයෝ එහෙම කියලා ලේබල් ගහන්න හදනවා මේ පාලකයෝ අනිවාර්යෙන් වෙනස් වෙන්න ඕනේ අපි ඒකට තමයි අපි අරගල කරේ. ඉතින් පළවෙනිට මිනිස්සුන්ව මිනිස්සු හැටියට බලන්න ඕනේ. මේ මේ බලන්න මේ ගෙවල් කොච්චර කොච්චර ඇත්තටම මේ අපිට තියෙන අපිටත් අපේ ආර්ථික ප්‍රශ්න විසඳ ගන්න බැරුව ඉන්න වෙලාවක මේ වගේ මිනිස්සු කොයි කොහොම විසඳ ගනීද කියන එක ගැන හිතද්දී ඇත්තටම අපිට හරිම කනගාටුයි. ඒක තමයි දැන් බලමු දැන් මේ පාලකයා ඇවිල්ලා ගෙවල් දෙනවද නැත්නම් ඊට පස්සේ ඇවිල්ලා මේකටත් තව කතන්දරයක් රනිල් කියලා යයිද කියන එක අපි බලමු. මොකද ඊට පස්සේ හැමදාම කතන්දර කියන්න තමයි මේ පාලකයෝ දන්නේ. ඉතින් ඉස්සරහටත් අපි බලමු මේ වගේ කතන්දර කිය කිය මේ රට
අවුරුදු ගාන පස්සට යවනවද කියලා මේ බලන්න මේ සහෝදරයා උස්සන් යන ඇඳුම් ටික මේ දැන් මේ අනිත්‍යද අනිත් වටපිටාවේ තියෙන තව ගෙවල් වලට ගිහිල්ලා ඉන්නත් ඒ ගෙවල් වල ඉඩ පහසුකම් නැතුව ඇති අනිවාර්යෙන්ම නෑ පේනවනේ අනිත් ගෙවල් තියෙන හැටි අනිවාර්යෙන්ම ඉඩ පහසුකම් නෑ ඉතින් මේක තමයි මොය වලින්ද WhatsApp වලින්ද ඉතින් මේක තමයි රටේ වත්මන් තත්ත්වය ඉතින් මේක මේක අපි කතා කරපුවාම අපි වල්ලලා හිරේ දැම්මා මෙවුව සම්බන්ධයෙන් අපි පාරට බැස්සාම අපි වල්ලලා හිරේ දැම්මා අපේ කට වහන්න අපි හිරේ දානවා එක්කෝ අපි අපිට CID එන්න කියනවා මේ බලන්න මේ මිනිස්සු විඳින දුක බලන්න මේ මිනිස්සු විඳින දුක අපි යන් මෙතනින් ඇතුළට මේ වතුර ගිහිල්ලා මෙහෙම ගෙවල් තාම ලංකාවේ තියෙනවද කියලා අහන ප්‍රශ්නයක් මිනිස්සු හිතනවා මේ අපි අරගල කරේ සැපට ඇවිල්ලා අරගල මෙන්න මේ වගේ මිනිස්සු તો හොඳ වෙනසක් ඇති කරන්න තමයි අපි අරගල කරේ ආ ලයිට් එක කරවගෙන ගිහලා අර එකපාරට කන්න ගා මට ගැව්වනේ ඇසරයිද නෑ අපි ඉන්නේ ඇසරයිද ගලවන් එන්නේ ඉතින් මෙන් බලන්න ගොඩක් අමාරු වෙන්න මිනිස්සු ඉන්න තැනක් මේක ඉතින් මේ මිනිස්සු ගෙවල් ඉල්ලනවා ඒ කියන්නේ හරියටම පහසුකමක් කිසිම දෙයක් හදලා දෙන්නේ නැති රජයක් ඉන්නේ රටේ අවුරුදු 74ක් තිස්සේ මේ පාලකයෝ මෙව්ව නැති කරාද හැබැයි කියන්නේ අපි අරගල කරපු එක වැරදි කියලා පළවෙනිට මෙව්ව නැති කරන්න ඕනේ මේ මිනිස්සු කොච්චර දුක් විඳිනවද බලන්න දැන් ගෙවල් ගෙවල් කීයක් වගේ සහෝදර එතන එතන ආල්කල් එල්ලරන එතන பேர் போல 300 குடும்பம் கிட்ட 500 குடும்பம் கிட்ட பவுல் 500ක් විතර ඇතිලු பவுல் 500ක් එන්න මම කතා කරමු කියේද ගිනි ගත්තේ අයියේ අපි අරගලෙන් ඈ දේශපාලන පක්ෂේ මොනවත් නැහැ කිව්වද මම බලනවාද හරි හරි අන්න රයිට් ෆ්ලයිට් එකේ මම තමයි ගත්තේ ෆ්ලයිට් එකේද ගන්නේ මම තමයි මේ දේශපාලන නැහැ අපි ගාව අපිත් පාරට බැස්සේ ඔයාලා ඔයාලගේ මේ දේවල් වෙනස් වෙන්න ඕනේ මේ රට අපි හැමෝම එකතු වෙලා හදන්න තමයි අපිත් පාරට බැස්සේ ඉතින් මේ ඈ මේ වෙද්දි මේ අපිට දැන් පේනවනේ මේ මෙතන මේ කිසිම ජාති ભેද ආගම් ભેද නැහැ ඔක්කොම එකටනේ ඉන්නේ සිංහල මුස්ලිම් දෙමළ කියලා එහෙම වෙනසක් නැහැ එහෙම නැහැනේ නේ අපි ගාව එහෙම නැහැනේ ආ ඒතර දැන් පවුල් කීයක්ද ඔක්කොම මෙතන දැන් මේකේ කොහමද තියෙන්නේ මේකට ඔප්පු දුන්නද රජයෙන් ඔප්පු දීලා තියෙනවද ඉඩම් වලට ඉඩම් නෑ මෙවල අනවසරයට मौलिक ऐतिहासिक ඒකෙදි දෙනේව ඔක්කොම කැන්සල් වුණා. ඒ කියන්නේ ගෙවල් 50කට 60කට දෙන්න තුන්දු දාලා මේ ෆ්ලැට් එකේ තමයි ඔක්කොම තුන්දු දාලා ඉස්සන් ඇද්දේ. ඇද්දාපස්සේ ගෙවල් කට්ටියට ලැබුණා. ඔව්. යතුව තමයි පාස් වුණ නැත්තේ. ඒ යතුව දෙන්න අතනකට තමයි මහා නැතිවන ආවේ. ආ ඒත් එක මේක. ඒකේම යලා ගියා. මුන් ඔක්කොම එකයි. දැන් තේරෙනවනේ අපි අරගල කරේ මේ පාලකයෝ මේ ක්‍රමවේදේ වැරදි කියන්නේ. මුන් ඔක්කොම එකයි. උන්ට ඌමනා වෙලාවට උන් කරනවා. ඊට පස්සේ උන් අතර්ලා දානවා. අපි ඔයාවිල්ලා මේ බලන්න මේ සාමාන්‍ය දුප්පත් මිනිස්සුලා තමයි අසාදා. 10 ඉඳලා මේක ඔක්කොම මේ ඒ ජන
ඔක්කොම ඉන්නේ පවු ජීවත් වෙන්නේ 2010 ඉඳන් තමයි මේ ගෙවල් ගහන්න ඉන්නේ මේ 2010 ඉඳන් තමයි ගෙවල් ගහන්න ඉන්නේ හැබැයි මම එකක් කියන්නම් මෙතෙන්ට සුදු සරන් ඇඳගෙන දැන් මේකේ මහත්ෙක් කියනවා මේකේ උස්සගෙන ඉ සුදු සරන් ඇඳගෙන දේශපාලඥයෝ ගා පන්නන්න කරපු දෙයක් නැහනේ බහින්න මිනිස්සු පාරට අපි ඒක තමයි කියන්නේ ඔය දේශපාලඥයෝ විශ්වාස කරන්න එපා අවුරුදු ගාණක් තිස්සේ අපි බහිමු පාරට අපි එන්නම් අපි අරගලෙන් එන්නම් ඔක්කොම ලබයිමු පාරට අපි දෙන්නම් බයිමු පාරට එකම් ප්ලැට් ගහලා තියෙනවා ඔව් ගහලා තියෙන ප්ලැට් කාට දෙන්නද ඔව් අවුරුදු ගාන තියෙන ගහලා තියෙන ප්ලැට් කාට දෙන්නද ප්ලැට් වල විකුණන්න යනවා ආ කාට දෙන්නද ඒවා ගහලා තියෙන්නේ දෙන්න කියන්නේ ඔව් මේ ෆ්ලැට්ස් අර අර අතන නේ ඒවා තියලා තියෙනවා ඒවා තියලා තියෙනවා ඒවා පැත්තේ තියෙනවා ඔයාල රජ විකුණන්න යනවා ඒක මිනිස්සුන්ට විකුණන්න විකුණන්න මේකයි අර අයලා පාලන් ගන්නකොට කඩු පොළේ තල්පල 80 තියෙන ගෙදර කට්ටිය නෙමෙයි දෙන්නේ 125 ඉන්න කට්ටිය 107ක් පාප් දෙනවා එයාට ගේ ලැබෙනවා ගන්න පුළුවන්ද දැන් කාලයකට ගන්න පුළුවන්ද පියංකා ප්‍රෙක්කෝ ගන්න අනිවාර්යෙන් අපි පාරට බහිමු මේක ඉල්ලමු දැන් හැමෝම වෙනුවෙන් කරන්න ඕන සටනක් මේක අපි හැමෝම එක තියලා තුන්වෙනි පාරනේ මේ අනිවාර්යෙන් ඔක්කොටම මේ ගිනි ගත්තා විතර නෑ ඔක්කොටම ඔක්කොටම මේ තුන්වෙනි පාර ජීවිත හානියක් නැතු වේදනේ ලොකු දෙයක් ඔව් කාටවත් තුවාල කිසිලක් නෑ रजे मोना अनावसर අනිවාර්ය කට්ටිය මේ අපි එකතු වෙලා කට්ටියම මං කියන්නේ අපි ඔක්කොම එකතු වෙලා පාරට බහින්න ඕන මේක තමයි මේ රටේ වෙනස ඇති කරන්න පුළුවන් නැත්නම් අපි ජනාධිපති කෙනෙක් පැන්නුවේ අපි නිකන් නෙමෙයි අපි ජනාධිපති ලංකාවේ ඉතිහාසයේ පළවෙනි වතාවට අරගලයක් කරලා ජනාධිපති කෙනෙක්ව පැන්නුවේ ඌව පන්න බෑ විශේෂයෙන් මේ ස්තුතිවන්ත වෙනවා හරිද දැන් වස්තු හැම දෙම මං කොල්ලා කාලා එහෙනම් මේක මේ අපි මේ මේ එක තැනකට වෙලා හැමදාම අපි ප්‍රශ්න කී කී ඉඳලා වැඩක් නැහැ දැන් අපි පාරට බහින්න ඕන වෙලා මොකද අපේ දැන් මටත් අවුරුදු 31යි දැන් මටත් තියෙන අවුරුදු 1යි එකම ආරක ළමෙක් දැන් හිතන්නකෝ අපේ තාත්තලගේ කාලෙත් මෙහෙම අපේ සීයලගේ කාලෙත් මෙහෙම අපේ කාලෙත් මේ රට මෙහෙම නම් මොකද්ද යන්නේ වෙන්නේ ළමයින්ට රටක් නැති වෙනවනේ අර ආපෝ තිබ්බක තත්ත්වෙම නේද මේ රට මේ එච්චර ආ අනිත් රටවල් අපිට වටේ තියෙන අනිත් රටවල් ඔක්කොම දිනු වෙනවා මෙච්චර දිනු ලෝකයක අපේ රට තාම මේ හරි අපි අර පැත්තට යන්නේ නේද අපි එන්නම් අද නැත්නම් හෙට වගේ අපි මොකක් හරි වැඩක් කරමු දැන් මේ මම මේ ලයිව් එක දාන හින්දා හැමෝටම මොනාරි මේ රට මේ මිනිස්සුන් එකම එකගෙන සෙටක් වෙන දෙයක් ගන්න ඉච්චා අනිවාර්ය මෙතන මේ ඔයාලගේ මේකේ කවුරු හරි ඉන්නවද මේ සභාපති හරි මොකක් හරි ඔයාලා සංගමයක් හදන් ඉන්නවද නෑ ඉතින් ඔක්කොම තෝ කියන්න එපා මචං කියපන් තෝ කියන්න එපා මේ ඈ මචං කවුරුත් නැද්ද මේ කවුරුත් නෑ අපල ඕන දෙයක් ඕගනයිස් කරන්න මේක ඉන්න ඔක්කොම හරි එනවා अरगनी पार्लमेंट भीतरा बोतल මේ වගේ තැනකට නේ අම්මලා ඔක්කොම ටික ගත්තා නම් ගන්න රට වලින් හැමදේම කානු ඒ පැත්ත මේ පැත්ත ඔක්කොම තමයි පල්ලා ඇවිල්ලා දවල්ට වැස්සෝ රැට වදුරු ඒ තමයි මෙතන තාත්තේ මේකත් මොකක් හරි ගේමක් වෙන්න පුළුවන් මේ ටික ගිනි තියලා දාලා හරිද මොකක් හරි වෙන වැඩක් කරන්න පුළුවන් මේකත් ඒකත් කියන්න බෑ ඈ ඒක මොකක් හරි පිල්ලියක්ද කියලා පිල්ලියක්ද කියන්න බෑ ඒක තමයි හරි මම යනවා ඔක්කොටම අරගලයට ජයවා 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 අපි කතා කරමු අපි බයිමු පාර අනිවාර්යෙන් අපි බයිමු පාරට වෙන විදියකට මේ සැරේ බයිමු ආයෙ පාරක්
ඉතින් අනිවාර්යෙන් මේකයි මේ තොටලඟ මිනිස්සුන්ගේ ඇත්ත තත්වය ඉතින් එයාලා කියන්නේ පාරට බහින්නත් ලෑස්ති මේක ඕන දෙයක් කරන්න අරගලෙත් එක්ක හිටියා මේ මිනිස්සු ගොඩාක් අරගලයට ආවිලා සහය දුන්න මිනිස්සු තමයි මේ පේනවනේ අපිට दान कर मिनिशुंगा हैबे अभी मेतने इंदा लामा अरगले इसरा टाराइया अर अर पेन फ्लैट नेद पेन निकां वाला तीन अरे दें आउट दो तुम्हारे कितने ना हदला දැන් මෙහෙමයි මං ආන්නේ දැන් ඇවිල්ලා කවුරු හරි මොනවාරි කිව්වද මේ ගෙවල් හදලා දෙන්න නම් ආ දැන් ආවා මේ මේ අලුත් කඩේ උසාවින් ආවා මැඩම් මාව ඇවිල්ලා පොලිසිය පොත්ේ ඇවිල්ලා මරණ පස්සේ මම පටන් ආවා ඔව් ඒක බලලා මෙයා කරලා ගියා වාත වෙනකම් තමයි ඉන්නේ මොකද මිස්සේ ඉස්සේ ගාම රෝවිදි මේ තියෙන ගෙවල් බලලා ආ ඒවට අවශ්‍ය දැන් දින සප්ලයි යා තම ගාම සේකවසින් දැන් මෙතන ඉන්න හැමෝගෙම ඡන්ද නම් ගන්නවනේ ඡන්ද තියෙන හැමෝ ටිකක්වත් තියෙන හරි ලියුම් එනවා හැමෝටම ගෙවල් වලට ගෙවල් වලට එනවා කියන්නේ මේකයි ඡන්ද නාම ලේඛනයේ වතුර කුළු කරන් බිල් තියෙන කටු විතරයි ලියුමක් ඉන්නවා හරි මේ වත්තේ තියෙනවද කරන් බිල් වතුර බිල් තියනා ඉන්නවද තියෙන කටු එනවා සමහරනේ 10ක් විතර තියෙනවා නෑ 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 100ක් වගේ තියෙන ඔක්කොම කන්ෆර්ම් වෙලා अनावसर करंट बैग මෙතනින් යන්න දෙන්න එපා කාටවත් මේ කෑල්ල තියා ගන්න යන්න එපා කියන්න කාටවත් මෙතනින් අයින් වෙලා ඈත් වෙලා යන්න එපා කියන්න නෑ නෑ කවුරුත් යන්න හරිද කියන්න බෑනේ මේක ගිනි තියලා යවන්න බැලුවද දන්නෙත් නෑනේ රජෙක් මට 2017 2018 මට කොඳු දාලා ගේ හැම්මුනේ තවම නෑ ඔව් හැමෝටම කියන්නේ මේ මිනිස්සු ගොඩක් දුක් විඳිනවා වටේ මින්නායි පුළුවන් තරම් තම තමන් පුළුවන් කෑම බීම අරගෙන එන්න එම නැත්තම් මගේ මට කතා කරන්න මම කොළඹ ඉන්නේ මට කතා කරන්න මට සහයෝගය දෙන්න පුළුවන් මේ මිනිස්සුන්ට මෙතෙන්ට ඇවිල්ලා ඉතින් පුළුවන් අය කොළඹ වටේ ඉන්න අය එන්න දුර ඉන්න අයට උදව් කරන්න ඕනේ නම් මට කතා කරන්න මම ඇවිල්ලා අනිවාර්යෙන් මෙතෙන්ට සහය ලබා දෙනවා ඔයාලා දෙන එක හැමම අපි කතා කරලා ඒක දෙමු ඉතින් හැමෝම ඉදිරිපත් වෙන්න මේ රටේ මිනිස්සුන් මේ ගොඩාක් දුක් විඳිනවා මේ ක්‍රමවේදයේ තියෙන වැරද්ද තමයි අද මේ වගේ निवास अनावसर इधिक्रीम हर एंड हेमदेट मूलिक हेतु मे रटे तीन क्रम वेदे वेरद इतनी दंडांग अरे सहोद कमेंट दाला सरांग उत्सग नई सरांग उत्सग नई मे सरांग उत्संग नई गेल मगे मेकट मेकट दांड मेसेज का कमती आया सपोर्ट कर कमती आई ना दांड मेक पुलवंतर शेयर कर वट कुट इना एंड सपोर्ट कर मिथन आया මට කතා කරන්න ඕනේ කියලා මට කතා කරන්න ඕනේ ළඟපාරේ නැත්තම් මේ මම අද රෑ වෙලා පුළුවන් නම් ආයෙ පාරක් එනවා අනිවාර්යයෙන්ම හැමෝම